හැමෝටම අයිබෝන් කියලා පිළිගන්නවා අපේ SStechHUblk YouTube channel එකට. හොඳයි යාළුවනේ. අද කතා කරන්න හිතුවා කලින් වගේම online earn කරන්න පුළුවන් website එකක් ගැන. ඉතින් මම කතා කරන්න යන website එක තමයි Redbubble කියන website එක. ඉතින් මේක සාමාන්‍යයෙන් හඳුන්වන්නේ online marketplace for print on demand product based on user based එහෙම නැත්නම් user submitted artworks කියලා තමයි මේක ඔන්ලයින් මාකට් එකේ ඩිෆයින් වෙන්නේ. ඉතින් යාළුවනේ මේ Redbubble එකේ ඇත්තටම අපිට කරන්න තියෙන්නේ සාමාන්‍යයෙන් සෑහෙන ලොකු ගාණක් අපිට earn කරන්න පුළුවන්. එහෙම නැත්නම් ආදායමක් ලබා ගන්න පුළුවන්. මේකේ ඇත්තටම කරන්න තියෙන්නේ ලොකු ටාස්ක් එකක් නැහැ. ඔයා හොඳ චිත්‍ර අඳින්න, ඒ වගේම ෆොටෝග්‍රැෆි වලට, තව ඒ වගේම ඔයාට හොඳ එඩිට් කිරීමේ හැකියාව, එහෙම නැත්නම් හොඳ ඒ වගේම හොඳ ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් නම් ඉතින් ඒ වගේ කෙනෙක්ට මේක ලොකු chance එකක්, ලොකු ගාණක් උපය ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඇත්තටම මේක ශ්‍රී ලංකා වාසීන් හැටියට අපිට ලොකු opportunity එකක් earn කරන්න තියෙනවා. ඉතින් මේක අපි බලමු. ඉතින් අපි යම්කිසි දෙයක් විකුණන්නනේ මේ site එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ site එකට බහුතරයක් ට්‍රැෆික් එක, එහෙම නැත්නම් ගොඩාක් මේක විසිට් කරන්නේ, එහෙම නැත්නම් මේකෙන් බඩු ගන්නේ US based customers ලා. ඕගොල්ලන්ට මෙන්න මේ වෙබ්සයිට් එකට ගියොත් ඒ දේ නිවැරදිව බලා ගන්න පුළුවන්. මේ similar web කියන site එකෙන්. හරි. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඕගොල්ලන්ට දැන් ස්ක්‍රීන් එකේ පේනවා ඇති මං කිව්ව දේ ඇත්තක්ද බොරුවක්ද කියන එක. හරි, දැන් අපි වෙබ්සයිට් එකට ගිහිල්ලා බලමු කොහොමද ඒකේ user interface එක, එහෙම නැත්නම් අපිට පේන්න තියෙන දේ කොහොමද කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ user interface එකක් තමයි Redbubble කියන එකේ තියෙන්නේ. මේ වගේ shop product range එකක් ඒගොල්ලෝ අපිට දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා එක එක clip art, t-shirts, phone වල back covers වලට පිටිපස්සෙන් දාලා තියෙන artworks, ඒ වගේ. ඒ කියන්නේ අපේ artwork එක මේ හැම category එකකටම අපිට use කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ආර්ට්වර්ක් එකක් විදිහට, එහෙම නැත්නම් පොඩි බොටල් එකකට දාලා තියෙන ආර්ට්වර්ක් එකක් විදිහට, එතකොට ටී-ෂර්ට් එකකට, බෑග් එකකට, මග් එකකට මේ විදිහට. ඉතින් මේ වගේ හැම එකකටම අපේ ආර්ට්වර්ක් එක මේගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. ඉතින් ඒ අපේ ආර්ට්වර්ක් එක දාලා තියෙන යම්කිසි ප්‍රොඩක්ට් එකක්, උදාහරණයක් විදිහට ටී-ෂර්ට් එකක්, ඒ වගේම මග් එකක් සෙල් වුණොත් අපිට ඒකෙන් එනවා පොඩි කමිෂන් එකක්. ඒක තමයි මේකෙන් ලැබෙන ආදායම. ඉතින් මම හිතනවා මම මේ කතා කරන විදිහ ගොඩක් අයට පැහැදිලි වෙයි කියලා. මම මේ කතා කරන විදිහ හැමෝටම පැහැදිලි වෙයි කියලා හිතනවා හැම සාමාන්‍ය කෙනෙක්ටම. වෙබ්සයිට් එක ගත්තොත් ඔන්න වගේ user interface එකක් තමයි තියෙන්නේ. අපිට මේකට sign up වෙන්න තියෙන්නේ. හොඳයි යාළුවනේ, මේකට sign up වෙන්න තියෙන්නේ sell your art කියන ටැබ් එක හරහා. ඉතින් එතනින් තියෙනවා ඒ ටැබ් එකට ගියන් පස්සේ start selling කියන බටන් එක. ඕගොල්ලන්ට ඒක ක්ලික් කරලා මේකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මම මේ කරන ස්ටෙප්ස් ටික ඔයාලෝ ෆලෝ අප් කරා නම් අනිවාර්යෙන් බොහොම ලේසියෙන් මේකට sign up වෙන්න පුළුවන්.
ඉතින් ඔයගොල්ලෝ පොඩි විශේෂ දෙයක් මතක් කරන්න ඕනේ. මෙතන මේ getting paid කියන තැන පුරවද්දි මෙතෙන්දී ඔයගොල්ලෝ use කරන්න ඕනේ. මෙතෙන්දී ඔයගොල්ලෝ use කරන්න ඕනේ select ACH bank transfer කියන එක. මොකද සාමාන්‍යයෙන් අපිට ලංකාවට PayPal approve නැති නිසා limit වෙන්න පුළුවන් අපිට ලොකු ගාණක් ආවොත්. ඉතින් එතනනොත් option 2 එකට යන්න ඔයගොල්ලෝ තෝරගන්න ඕනේ ACH bank account කියන එක. එතෙන්ට අපිට දෙන්න පුළුවන් Payoneer එකේ bank account එක. ඒක තියෙන USA වල නිසා අපිට easily ඒක use කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙනවා routing number, bank account number සහ account holders name and account type කියන එක. ඉතින් මේ හතර බොහොම easily ඔයගොල්ලන්ට පුරව ගන්න පුළුවන්. මොකද ඔයගොල්ලන්ගේ Payoneer account එකට ගිහිල්ලා මේ details ටික අරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ Payoneer account එකට log වෙන්න. එතනින් මම මේ කරන විදිහටම ඔයගොල්ලෝ කරන්න. මෙතනින් යන්න ඕනේ ඔයගොල්ලෝ bank and cards කියන තැනට ගිහිල්ලා receive accounts වලින් ඔයගොල්ලන්ගේ USA bank account එක choose කරගන්න. ඊට පස්සේ එතන තියෙනවා ඒ අවශ්‍ය කරන details ටික. ඔයගොල්ලන්ගේ routing number එක සහ account number එක සහ ඒ වගේම මේක account type එක ඔයගොල්ලන්ට එතනින් අරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ, මං හිතනවා ඕගොල්ලෝ නිවැරදිව Redbubble account එක හදාගන්න ඇති කියලා. ඉතින් මේක මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් පහල comment section එකේ දාන්න. ඒ වගේම අපි මේකෙන් හරියට කොහොමද artwork එකක් එහෙම නැත්නම් මේකේ bid කරන්න අපි කොහොමද එකක් හදාගන්නේ කියන එක අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. එහෙනම් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බෙනකම් අපි ගිහින් එන්නම්. ඒ වගේම අමතක කරන්න එපා ඔයගොල්ලෝ දැනටත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා ඒ වගේම bell icon එකත් click කරලා අපි එක්ක එකතු වෙන්න කියලා.